සියලුම ගෞරවයත් මහිමයත් ප්‍රශංසාවත් ත්‍රිඒක දිවයින් වහන්සේටම පමණක් දෙමින් අදත් සන්ධ්‍යාමනය කිරීම සමග එක්සිත් වෙමු. අද අපි මෙනෙහි කරන්නට යන ශුද්ධ ලෙවිලි කොටස විලාප ගීත 3:22-23 පදයි. අප විනාශ නොවුනේ ස්වාමීන් වහන්සේගේ කරුණාව නිසාත් උන්වහන්සේගේ අනුකම්පාව නොනතර නිසාත්ය. ඒවා උදෙන් උදේ අලුත්ව තිබේ. ඔබගේ විශ්වාසකම මහත්ය. ඊශ්‍රායෙල් සෙනඟ අන්දේවරුන් පසුපස යමින් දෙවියන් වහන්සේ වෙත වූ ඔවුන්ගේ භක්තියත් ප්‍රේමයත් ඉවත් කරගනිමින් උන්වහන්සේගේ සිත දිගින් දිගටම දුකටපත් කළා. මුලා වූ දේශයට උන්වහන්සේගේ ධර්මිෂ්ට දුක සහ කෝපය පිළිබඳව ජීවමාන නිරූපණයක් ලබා දෙන පිණිස දෙවියන් වහන්සේ හොෂියා අනාගත වක්තෘ වරයාට අසාමාන්‍ය ආඥාවක් දුන්නා. උන්වහන්සේ ඔහුට කිව්වා, ගොස් වේශ්‍යා භාර්යාවන්ද වේශ්‍යා දරුවන්ද අරගෙන පෞල් ජීවිතයක් පටන් ගන්නා ලෙස. කිසිම ප්‍රශ්න කිරීමකින් තොරව හොෂියා අනාගත වක්තෘවරයා කීකරු වී වේශ්‍යාවක් වූ ගොමෙර් තම භාර්යාව ලෙස පාවා ගත්තා. ඇය අයාලේ ගියත් දිගින් දිගටම විශ්වාසයේ කඩවන ජීවන රටාවක් තුළ සිටියත් හොෂියා අනාගත වක්තෘවරයා දෙවියන් වහන්සේට කීකරු වෙමින් ඇයව පලවා හැරියේ නැහැ. හොෂියා අනාගත වක්තෘවරයාගේ ස්ථිර ප්‍රේමය පිළිබඳ විස්මයජනක උදාහරණය හරහා එළිදරව් කළ පරිදි හොෂියා පොතේ අඩංගු වන්නේ ඊශ්‍රායෙල් සෙනඟ වෙත වූ දෙවියන් වහන්සේගේ වචනයයි. මේ පොතේ තිබෙන සසල කරවන පදවලනොත් එළිදරව් වෙන්නේ තමන් වහන්සේගේ සෙනඟ සමග නොකැඩෙන සමීප සම්බන්ධතාවක් සඳහා වූ දෙවියන් වහන්සේගේ දැඩි ආශාවයි. වෙන්වීමේ මහත් වේදනාව හොෂියා 11:8-9 පදවල සඳහන් මේ වචනවල අපට දැනෙනව නොවේද? එබ්‍රහීම් මම කෙසේ නුඹ අත්හරින්නෙම්ද? ඊශ්‍රායෙල් නුඹ කෙසේ පාවා දෙන්නෙම්ද? මාගේ සිත මා තුළ හැරි මාගේ අනුකම්පාව මුළුමනින්ම ඇවිලි තිබේ. මාගේ බලවත් උදහස ඉෂ්ට නොකරන්නෙමි. අප සමගද ඒ හා සමාන වූ සමීප සම්බන්ධතාවක් සඳහා දෙවියන් වහන්සේ දැඩි ලෙස ආශා කරනවා. අපගේ ප්‍රේමය ලබා ගැනීම සඳහා උන්වහන්සේ ඕනම දෙයක් කරයි. ඒ වගේම උන්වහන්සේ කළා මෙතුවක් කාලයකට ප්‍රදර්ශනය කළ වඩාත්ම විප්ලවපාදී ක්‍රියාව ලෙස. උන්වහන්සේ එවැනි සහභාගීකමකට ඉඩ සැලසෙන පිණිස තමන් වහන්සේගේ පුත්‍රයාණන් වූ ක්‍රිස්තුස් වහන්සේව අප වෙනුවෙන් ලබා දුන්නා. දෙවියන් වහන්සේ අපේ ආත්මයේ උද්‍යෝගිමත් සහ විශ්වාසවන්ත ප්‍රේමවන්තයනුයි. අපි ආඥා කරමු ප්‍රේමණීය දෙවියන් වහන්සේ, ඔබ වහන්සේ සමග අපේ සහභාගීකම නැවත පිහිටුවීම පිණිස ඔබ වහන්සේගේ පුත්‍රයාණන් වූ ක්‍රිස්තුස් වහන්සේ අපට දීමෙන් ඔබ වහන්සේගේ ප්‍රේමය ප්‍රදර්ශන කිරීම ගැන ඔබ වහන්සේට ස්තුති වේවා. ආමෙන්.